लोकमाल्ये दुटुसटीयेम सुगुणवती तुला अति वूये विस्तर कलन हकी प्रीतियकी शोकेन उद्दल्व पालुयन बरव तिबू एगे हदवतट मोहतक सनसिल्लक दनुनी ए समगम एगे सिते कुकुसत्त विमति अत हटगत्ते कोपमानवत तमाट निवाडुगत नहकी बव पवसन लोकमाल्ये अद मे सिकुरादा मे वेलावट दवल एक हमारट पमन आवे अय्यान्न अयट प्रश्नयक् विय लोकमाल्ये हदिस्सियेम मे यै अयट इबेटम असुनि लोकमाल्ये तमाते तिबु पार्सलय इस्तोप्पुवे कनप्पु उड तबा कमिसे पोत्तम देकक अरगेन टिक वेलावक गेतुल देस निहंडव बला सिटियेय लोकमाल्ये कमिसे नोगलवन्ने इक्मनिम्म आपसु यामट ऐति निसा विय युतुय लोकमाल्ये कमिसे गलवला दाला ओहिं ऐदिगन्नको दवल्ट कालद दैन ओवो एहमनम्म तेकक हदागेन एन्नम्को मे औपूट्टके ऐविथ तिबहत ऐतिने सुगुणवती कुस्सियट दुव गोस केतले लिप तबुवाय केतले पहेन तुरु मल्ले समग नैवत कथावट इस्तोपुवट यन विट ओहु लोकु कांबरे तुलट वे वटपिट बलनु ऐदुट्टुवाय सुगुणवती एनु दैक तोर लंगट पैमिनी ओहु आपसु हरे नैवतत कांबरे देस बलुवेय ईट पसु कुडा कांबरेटद एबी बलुवेय सुगुणवती आपसु हरे कुस्सियट गोस टिकक वेलागेन तेक सदागेन इस्तोपुवट आवाय एवन विट लोकुमल्ले इस्तोपुवे एहाट मेहाट अविदिमिन सिटियेय लोकुमल्लेट करदरयक वत करदर एनकोट एन्ने बुरुतु पिटिन्ने इस्सेल्लम अम्मलेट उना अम्मा अंतरा उना ईलंगट चूटिया नैति उना दैन मुखक्द वेंड यन्ने अयट सितुनि अगे हदवते गस्म वेगवत् विय लोकुमल्ले अगे अतिन तेक गेन कनप्पु उडिन तबुवेय तेहट्टु ऐतिने लोकुमल्ले कांबरेट गिहिन तेक बोंड लोकुमल्ले एतनम पुटुवक वाडिवे उगुर पैतुवेय निमित्तुवकिन पमन यलित उगुरे रैल पुरुल करेय अक्के मम्मे हवस निवाडु दाला तकहनियेम आवे अक्कट कियला यन्न मंग अनिद्दा तिलकत् एक्क मेहे नवतिंड एनवा कियला नै अक्कत् दैन तनियमने मम तिलकत् एक्क मेहे पदिंचियट एनवा मट मेहे इंदला वैडट कियत हैकि मे सुगुणवती कवदावत् बलापुरोत्तु नोवू पूतकि तव मै एगे नैनावू तिलका दैक नैत ऐ लोकमाल्लेगे मुहुन देस बलागेनम कल्पना करन्नट ऊवाय एगे बैल्मेन अपहसुवक् दैनेदो लोकमाल्ले इवत बला गत्तेय टिक वेलावकट पसु ओहु मेसे कीवेय अक्कट तनियम मेके इंड पुलुवने मंगने हितले एनवनं मले इंड तिबुने दैनक नेमे एगे अस्वलट कंदुलु उनन्नट पटं गत्तेय मद्दु नूर रसावट गियदा इंदला मं तनियमने हिटिये मे गेदर चूटिया हिटियट एया एक कथा करन्न पुलुवंद चूटिया हिटिये दवस्वलई मट तनियट कौरु हरि ओने उने चूटिया लेड वेच्च वेलावे मोनवा करन्नद कियला मट तेरुमक् नै मगे सिहि कल्पनावत् नैतुव गिया अल्लपु वटे सीलवती नंदट पेंसित्त वेंड ऐयट कियागेन कियागेन यामट उवमनाव तिबुनत् लोकमाल्ले हरस् कैपुवेय मम मोनवा करन्नद दक्के चूटिया हिंदा अक्क नहिच्च हटि मम नोदन्नवाय चूटिया हिंद अत्ति कोहमद तिलका मेतंट एक्करगेन एन्ने ओहु कीवे मुहुन रत्तु कोटगेनय ए नोकीवा नम हुंदयै सितन्नाक मेन ओहु दनिस्सट गसा गत्तेय ओवो मम दन्नवा चूटिया गेन उबट लज्जाय अब्बगातुनत् ए अपे एक कुसे उपन मलयानि लोकुमल्ले उबे गेने चूटियाव दकी कियला उंब बयेन इंड अत्ते बंद कीवा मिसक मेच्चर कल वेनवा तव गैनी मेहेट एक्करगेन आवे नैने गैनेट कियन्न नैतुव ऐति मेहे अपट अब्बगात मलेक इन्नवा कियला चूटिया मरुनम उंबट संतोष हितेंड ऐति लोकुमल्ले बिम बलागेन असा सिटियेय ओहुगे सितट वदिन्नट तद वचन देक तुना कथा किरीमट ऐट सित्वेय
එහෙත් මල්ලීගේ මුහුණ දැස බලා සිටි විට ඇගේ හදවත උණු විය. ලොකු මල්ලී සුගුණවතීට වඩා අවුරුදු 8කින් බාලය. තම සිත තෙරපමින් දඟලන සිතුවිලි මැඩගෙන සුගුණවතී කරබා ගත්තාය. දෙදෙනාම විනාඩි 5කට වඩා නිහඬව සිටියහ. හදිසියෙම යමක් මතක් වූ කලක මෙන් හිසේස වූ ලොකු මල්ලී යලිත් කතාව පටන් ගත්තේය. මං දැන් ඉන්න ගෙට මාසිකට රුපියල් 150ක් ගෙවනවා. එක පුංචි කාමරයයි තියෙන්නේ. මේ කාමරයටත් වඩා පොඩි. හරියට කුස්සියක්වත් නැහැ. මිදුලේ මඩුවක උයන්නේ. තිලකට බබා හම්බුණාම එතන ඉන්න බෑ කියලා ගෙවල් අයිතිකාරයා කිව්වා. නිතරම අහනවා දැන් වෙන තැනක් හොයාගෙනද කියලා. කුලියට උනත් ගෙවල් හොයන්න හරි අමාරුයි. මට හම්බ වෙන පඩියෙන් කුලි ගෙවල් වල ඉන්න අමාරුයි. තාත්තා අපට හදපු මේ ගේ තියෙද්දි මොනවටද නිකන් කුලි ගෙව ගෙව ඉන්නේ. එයාට ඇත්ත කියවුනේ දැනුයි. සුගුණවතී සිතුවාය. තාත්තා අපට හදපු ගේ පිළිබඳ කතාවට ඇගේ සිත පෑරුනේ. උඹ ගෑනිත් එක්ක ආපුහාම මං කොහේ යන්නද? අක්ක කොහේවත් යන්නේ පිස්සුවට. ඉතින් මේ පුංචිගේ අපි සේරම ඉන්නේ කොහොමද? මද්දු ආවහම බුදිය ගන්න කොහෙද? ඇරත් මං උඹට මෙතන උඹේ පවුලත් එක්ක පදිංචි වෙන්න දුන්නාම මද්දු මට මොනවා කියයිද? මද්දු හිතයි මං එයාට වෙනස්කමක් කෙරුවා කියලා. කියන එකක් මද්දුට කියලා කරන්න ඕනේ. මද්දුට මම ලියුමක් දැම්මා. මද්දු ඉතින් මොකක්ද කිව්වේ? එයා මොනවා කියන්නේද? දැනට ඉන්න තැනක් නැත්තේ මට. මේගේ නිකන් තියෙති ගෑනිතරම් පාරට බහින්නේ. මද්දුට තේරෙන්නේ නැතුව මං අක්කටත් ලියුමකින් දණ්ඩන්න කියලාත් හිතලා හොඳ නෑනි කියලා මේ කරදරස්සෙ දුවගෙන ආවේ. ලොකු මල්ලි කතා කරන්නේ හරියට මේගේ අයිතිය තිබෙන්නේ එයාට පමණක් කියා හිතාගෙන. සුගුණවතීට සිටගෙන සිටීම පවා අපහසු විය. ඇය වෙල්යාය දෙසට මුහුණලා ස්තෝපු පඩිය මත වාඩි වූවාය. ලොකු මල්ලි ඇයට පැත්තකින් පිටුපසින් සිටී. ඕනෑ විට ඇයට බෙල්ල හරවා ඔහු දෙස බලා කතා කළ හැකිය. ලොකු මල්ලි තේකගෙන හුස්මට බීවේය. නැගිට යලිත් වාඩි වූයේය. කමසියේ බොත්තම් පියවා ගත්තේය. අපිට ගේන්න කියලා කිසිම බඩුවක් මුට්ටුවක් නැහැ. කුඩා සූට් කේස් දෙකක් විතරයි තියෙන්නේ. කුස්සියට ඕන කරන හැලිවලන් ටික අපි තිලකගේ ගෙදරින් ගෙන තිබුණේ. ඒවා ඊයේ එහෙ ඇරියා. තිලකත් එහාට ගිහින් ඇරලුවා. මෙහාට ඇවිදින් පස්සේ ඇඳක්කාරිය ගන්නවා. එතකම් බිම පැදුරු වෙලාගෙන බුදිය ගන්න පුළුවනි. කිව් ලොකු මල්ලි පුටුවෙන් නැගිටේය. මං යනවක්කේ මට සුනංගු වෙන්න වෙලාවක් නැහැ. කිව් ඔහු ස්තෝපුවේ සිට මිදුලට පැන්නේය. ඔහු සුගුණවතී වාඩි වී සිටි පඩිය පාග පඩි පෙළ නොබැසේය. මිදුලට බට ඔහු සුගුණවතී දෙස වරක් බලා ඉක්මන් ගමනින් යන්නට පිටත් විය. ඔහු ඉදි කඩුල්ලෙන් පැන පිට වී අඩිපාර දිගේ ගොස් ඇල හරහා දැමූ ඒ දණ්ඩෙන් එතරව වෙලට හැරුණේය. බස් ධාවනයේ වෙන මහා මාර්ගයට යාමට වෙල හරහා කෙටි පාරක් ඇත. නේරවල් දිගේ හැරි හැරි යන විට කොයම් ගස් උඩින් පෙනෙන්නේ ලොකු මල්ලිගේ ශරීරයේ උඩ කොටස පමණි. ඔහු ගියේ දුවගෙන දුවගෙනය. ක්‍රමයෙන් කුඩා වී ගොස් වෙල ඉස්මත්තේ පොල් ගස් අතර ඔහු නොපෙනී ගියේය. සුගුණවතීගේ ගේ පිහිටියේ වෙල්යාය අයිනේමය. ඒ නිසා මේ ගෙදර හැදෙන්නූයේ වෙලේ ගෙදර කියාය. මල්ලී නොපෙනී ගිය පසුත් ඒ දෙස ටික වෙලාවක් බලා සිටි සුගුණවතීට ඇඬෙන්නට තරම් සිත් වේදනාවක් ඇති විය. ලොකු මල්ලී කෙරෙහි ඈතුල උපන්නේ තද කලකිරීමකි. සිත එකලස් කොට ගැනීම ඉතා අපහසු විය. කුණාටු සහිත තද වැස්සට පසු නිම්න ස්ථානයකට හැම අතින්ම ගලා එන දිය පහරවල් සේ ඇගේ සිතට සිතුවිලි ගලා ආවේය. ඇය තනහිස් අතර හිස රඳවාගෙන ටික වෙලාවක් නොසැලී සිටියාය. සුගුණවතී තම නෑනා වූ තිලකා ගැන සිතුවාය. තිලකා සම්බන්ධව ඇගේ සිතේ ඇත්තේ ප්‍රසන්න හැඟීමක් නොවේ. ලොකු මල්ලී විවාහ වූ දිනවල සුගුණවතීට අසන්නට ලැබුණු දෙයින් ඇය සිතාගත්තේ තිලකා දැලක් තමා
අසරණ ලොකු මල්ලි අල්ලා ගත්තා කියාය. තිලකා කට්ට ගැහණියක ලෙසය ඇගේ සිතේ ඇඳී තිබුණේ. ලොකු මල්ලි කඩු ගන්නාවේ වැඩ කරද්දී නැවතී සිටියේ තිලකාගේ ගෙදරය. තිලකාගේ පවුලේ ගැහණු දරුවෝම 6 දෙනෙක් වෙති. තිලකා පවුලේ වැඩිමලාය. මව්පියන්ගේ අනුදැනුම පිට තිලකා ලොකු මල්ලි හා බෙහෙවින්ම කුළුපඟ වූවාය. ඇය විවාහ කොට ගන්නා බවට ලොකු මල්ලි පොරොන්දු කරවා ගැනීමට තිලකා සමත් වූවාය. ඒ අතර දෙවන ගැහණු ළමයාටද විවාහයක් කොට දීමට යොහුසුළු මව්පියෝ තිලකා ඉක්මනින් විවාහ කොට ගන්නා ලෙසට ලොකු මල්ලීට කරදර කරන්නට වූහ. ලොකු මල්ලීගේ විවාහය ගැන සුගුණවතී දන්නා කතාව එයයි. චූටියාගේ මලකමට තිලකා නොපැමිණීම ගැනද සුගුණවතීගේ සිතේ වූයේ කලකිරීමකි. කොයි පවුල කියා විමසූ ගම්මුන්ට ලොකු මල්ලී කීවේ තිලකාට බබෙකු ලැබීමට ඉන්න නිසා කැඳවාගෙන ආවේ නැහැයි කියාය. මද්දුමද තිලකා ගැන සඳහන් කළේ එතරම් පැහැදීමකින් නොවේ. ඒකේ ඇක්කේ අයියගේ මැණිකේව මට අද හම්බ වුණානේ නුවරදී. අයියත් එක්ක බඩු ගන්න ඇවිත්. ඇත්තට කොහොමද ලස්සනද සුදුද? මොන සුදු වෙන්නේ තින් වැලි කඩදාසියකින් අතුල්ලලා හුණු ටිකක් ගන්න ඕනේ. මට පෙනුනේ හරි ආඩම්බරකාරියක් වගේ. මද්දුමගේ කතාවෙන් සුගුණවතීගේ සිතට කා වැදී තිබුණේ තිලකා සුදු නෑ යන්න නොව ඇය ආඩම්බරකාරියක යන්නය. දැන් තමාටේ ආඩම්බරකාරිය හා එක වහලේ යට විසීමට සිදු වී තිබේ. මට දැන් වෙන්නේ කුස්සියේ බුදිය ගන්ඩ. ගෙයි ඉඩ කඩ ගැන සිත මෙහෙ වූ ඇයට සිතුනි. මේ කුඩාගේ පිළිවෙලකට තිබුණේ එක කාමරයක් පමණි. එය හඳුන්වන ලද්දේ ලොකු කාමරය නමිනි. ස්තෝපුවේ සිට පහලට කුඩාපටු සාලයක් වීය. ඒ සාලයේ මැද හරියේ ලොකු කාමරයට ඇතුළුවන දොර ඇත. දන්නා කාලයේ සිටම සුගුණවතී නිදාගත්තේ මේ කාමරයේමය. අම්මා නිදාගත්තේ චූටියා නිදාගත්තේ ඒ කාමරයේමය. ඒ කාමරයේ මුල්ලක සෝපාවක් තිබුණද ඔවුන් කවුරුත් නිදාගත්තේ බිමය. ගෙදර වටිනායයි කිව හැකි කිසිවක් තිබුණා නම් ඒ තැබුවේද මේ කාමරයේය. සාලේ කෙරවර කුඩා කාමරයට ඇතුළුවන දොර විය. ඒ කාමරයට දොර පළුවක් නොවිය. ලොකු මල්ලිත් මත්තුමත් ගෙදර සිටියේදී නිදාගත්තේ ඒ කාමරයේය. ඔවුන්ට නිදා ගැනීමට බූරු ඇඳන් දෙකක් විය. එහෙත් ඉඩකඩ මඳ නිසා තවල් කාලයේ ඒ ඇඳන් දෙක අකුලා බිත්තියට හේතු කොට තබන ලදී. කුස්සියට යා යුතුව තිබුණේද මේ කුඩා කාමරය හරහාය. මේ කුඩා කාමරයට යාබදව කුස්සිය තනා තිබුණේ. ලොකු කාමරයේ බැඳපු ජෝඩුවට දීලා මම කුස්සියේ නිදා ගන්නවා. දැන් බඩදරුවෙක් නම් ඒකිට ඇප උපස්ථාන කරන්න මට සිද්ධ වෙයි. මට සිද්ධ වෙයි අන්තිමට ඒකිගේ හැත්ත හදන්න. මගේ මුළු ජීවිතේම මෙහෙම තමා. අනුන්ටම කරනවා. මල්ලිලා හදලා නොදැනීම නාකි වුණා. දැන් ලෑස්තිය මාව පන්න ගන්න. මල්ලිලා ගැන බලන්නේ නැතිව කසාදයක් බැඳගත්තා නම් මමත් අද දරුව දෙතුන් දෙනෙකුගේ අම්මා කෙනෙක්. චූටියායිති ඌට මෙහෙ එන්න ලැජ්ජයි. කැතයි. චූටියා මැරිලා මාසයක් ගියාද. මගේ අතේ තියාගෙන නලෝපු මල්ලි මට මෙහෙමයි සලකන්නේ. දැන් සුගුණවතීට වයස අවුරුදු 35යි. ලොකු මල්ලි පවුලේ කොපමණ කරදර තිබුණත් නිසි වයසේදී විවාහයක් කොටගෙන දැන් ළඟදීම පියකු වීමට බලාපොරොත්තුවෙන් සිටී. සුගුණවතීට නම් දැන් විවාහයක් ගැන සිතන්නට නොපුළුවන. ඇගේ හිසකෙස් බොහෝමයක් සුදු වී ඇත. දුක් කරදර නිසාම සිරුර වැහැර ගොස් දත් මුල්ද දියවි දත් ඇති ඇත. ජීවිතයේ සැපවත් කාලයක් ඇයට තිබුණා නම් ඒ ඈ ඉතාම කුඩා කාලයේදී. ලොකු මල්ලි ඉපදෙන තුරු පවුලේ එකම දරුවා ලෙසට ඇය දෙමව්පියන්ගේ ආදරයට සැලකිල්ලට ලක්වන්නට ඇත. එකලගේ දෙමව්පියන්ට එතරම් අගහිඟයක් නොවිය. පොල්ගස් කීපයක් ද ඇති අක්කරේක පමණ මේ ඉඩම හැරුණු විට මේ වෙල්යායේ දියදි කීපයක්ද
ओन सत्व तिबुनी सुगुणवती के ताता जीवत्तू ये वडु वेड किरीमनी सुगुणवती गमे पासले इगेन गत्ताय मद्दुमल्लीद उपन पसु ऐट पासल गमन गन एतरम उनन्दुवक् एति नोवेय मल्लिलाटी महत् आदरयक् दक्कू सुगुणवती मल्लिला बला गनीमट तम कमत्तेम नोयेक् विट गेदर नवतुनाय मुलदी सत्येट दिनक् को देक गेदर नवतुनु ऐ दनुमतिन पंतिये अनेक लमाइट वडा पिटुपसिन सिटी निसा नितर नितर गुरुवरुंगे दोष दर्शनेट लक्कुवाय अवसनै पासल गमन संपूर्णेम नवत्तुवाय ऐ अम्मागेन उयन पिहेन वडत अंदुम्हा माल महन हैटित आयासयक् नतु इगेन गत्ताय चूटिया इपदेन विट ऐ अवुरुदु पहलवक तरुणियकी ऐट दुःखरदर पैमिनेन्ने एक तरह रटावकट मे रटावट सलस्म पलमुयन्म वटुने चूटियागे उपत्यत समगय उपन्दासिटम चूटिया लेडेक्विय एहेत्तहु उपन्गे अब्बगाते कुबव कौरु तनगत्ते मास हतकट गतु पसुवय चूटिया अनेक दरुवन्मेन इक्मनट नोवटुनेय ओहुगे ककुल कोटय एदय ओहु अम्मसिन बलुवेद अमुतुवट ओहु अंडन शब्दे पवा इता गोर हेटिविय अम्मा तात्तात चूटिया वडागेन वैद्यवरुन सोया गियह एक आरोग्य शालावकिन तवत् एककट गियह वैद्यवरु सीलु देनाम कीवे मे सुवकल नोहकि असनीपयक् कियाय सिंहल वेदकम्द करन लद मुत् किसिम गुणयक् नोविय अम्मा चूटी मल्ली करपेन्नागेन प्रतिकार सोया गिया अतरे अनेक मल्लीलात गेदरत बला गनीम बार ऊये सुगुणवतीटय सुगुणवती उदेन्म नगिट मोनवाहो ऊया मल्लीलाट कन्नदी अंदवा पोत् सूदानम कोटती पासलट पिटत् कलाय ईट पसु दवल्ट कैम पिलियल कलाय मल्लीला पासले सिट पैमिनि पसु ओउंट कवा पोवा ओउंगे किलिटे अंदुम सोदा गे मिदुल पिरिसिदु कोट रैयाहर पिलियल कलाय समार विट अवश्य सिल्लर बडु आदिय गनीमट कडेट यामटद ऐट सिदुविय सुगुण कल्लति विपदुने मल्लीला बला गंड तमय सुगुणवती मेसे तम सहोदरयन निसा वेहसेन सटी बला असल वसी आय कीह गेदर वेडपल किरीमेदी ऐ दक्कन दक्षतावय हा कडिसरशीली गतिय कागेत पसुसुमट लक्विय गमे अनेक लमाइट मेन विनोदवीमट अवस्थावक ऐट नोविय अनेक केल्लो ऐलट नानट पवा गिये रंजु पिटिने कडियट गिये एकटय गोयं कैपीम पैगीम वेनी अवस्थावक दी ओहु मुन गसुनाह ओन गमे कोल्लन्हा विहिलु करमिन विनोदवु अवस्थाद अत सुगुणवते मल्लीला सियलु देनाम अम्मा लंग दमा अनेकेल्लंग विनोद वी आमट कवदावत नोसितुवाय अम्माट बहो विट लांसी बंगलावे वेडट आमट सिदुविय अम्मा एहि वेडट गिये लबन मुदल सलकाम नोव लांसी नोनाट बैकियन्नट बेरी निसाय अम्मा कुडाकल हेदुने पस्याले लांसी हामुगे अम्मा लंगय गतिन पिरिपुंव तारुन्नेन उपवती सिटी सुगुणवतीट मे दिनवल मंगल योजना कीप्यक् आवेय सुगुणवती के अनागत गन कल्पना कल युतुवत् मेवल विवाह कोट दीमट ताता पशुभटवीय केल्लट तव कसाद बंदिंड तरम वायसक न्याय किया ताता कपुवन आ पशु यवाय सुगुण गेदरीन पिटवनुत् मगे दकुनुवत कैडुन वगे तमा लोकुकोल्ल देन्नम मट वेडिया आदरे सुगुणट अम्मा दे कीवाय कलातुरकिन हो गेदरिन पिटव गिय विटक तरुणयन गिजु असिन तमा देस बलन हटि सुगुणवती दुटुवाय ए बैलमेन अगे गत सित विकसित वेयि एहते मोहतकट पमनी गेदर पमनी विगस ए हंगीन अतुरु दहन वेयि करन्नट दहस कुत्वट गेदर अत मल्लीलाट अंदुम महुवे सुगुणवतीमय महिम संबंध सहज दक्षतावयक् ऐट विय सुगुणवती गमे समहरायटद
නොමිලේ ඇඳුම් මසා දුන්නාය. අම්මාට ලන්සිහාමුගේ මවගෙන් කලකට පෙර ලැබුණු පාගන මහන මැෂිමක්ද තිබුණේය. තාත්තා හදිසි අනතුරකින් මිය ගියේ චූටි මල්ලීට අවුරුදු 4ක් තරමක කාලයේදීය. තාත්තාගේ අකාල මරණය පවුලට පාත් වූ සෙනගෙඩියක් වැනිය. තාත්තාගේ මරණයෙන් පසු පවුල ඉතා අසරණ තත්වයකට වැටුණේ. චූටියාට කරමින් තිබුණු ප්‍රතිකාර ඉබේම නැවතුණි. ඔහුගේ අසනීපය සුව කළ නොහැක්කේ යන අමිහිරි සත්‍ය අම්මා විසින් අවසානයේ පිළිගන්නා ලදී. අම්මා දිනපතාම ලන්සි බංගලාවේ වැඩට යන්නට පටන් ගත්තාය. උදෙන්ම පිටත්ව නැහැ ආපසු ආවේ බිමට කළුවරත් වැටුණු පසුවය. අම්මා වැඩට යන්නට පටන්ගත් පසු චූටියා බලා කියා ගැනීමද බාර වූයේ සුගුණවතීටය. ඇය එය කරදරයක් කොට නොසැලකුවාය. අම්මා නම් සමහර විට චූටියා නිසා කරදරගෙන වෙහෙසී මගේ පෙර කරුමයක් මේක කියමින් මැසිවිලි කීවාය. චූටියා බලා ගැනීම සුගුණවතීට විනෝදයක් විය. කටින් ආ ශබ්දයක් පිට කරනු විනා එක් වචනයක්වත් නියම විදිහට උච්චාරණය කිරීමට චූටියාට නොපුළුවන ඒ එකම සොරය භාවිතා කිරීමෙන් නොවද තම අවශ්‍යතා අන්‍යයන්ට හැඟවීමට චූටියා ඉක්මනින් ඉගෙන ගත්තේය. ඒ එකක් සොර භාෂාව හොඳින් තේරුම් ගත්තේ සුගුණවතීය. එහෙ මෙහෙ දුවපැන වැඩ කරන සුගුණවතීගේ සවනේන්ද්‍රිය බෙහෙවින් තියුණුය. උයමින් සිටින විට ලොකු කාමරයේ හෝ කුඩා කාමරයේ සිටින චූටියා මූත්‍රා කිරීමට වමනාවී කරන ශබ්දය ඇයට වහා ඇසෙයි. සියලු වැඩ නවතා චූටියා උස්සාගෙන පිළිකන්නට දුවයි. චූටියාගේ ඇතුලේ අපිරිසිදු නොකිරීමට පුරුදු කළේ සුගුණවතීය. චූටියා අනෙක් මල්ලිලා සෙල්ලම් කරන දෙස බලා විනෝද වෙයි. බඩගිනු විට බැරැන්දි හඬකින් අඬයි. ඔහු බිම වාඩි වී අත් බිමට තද කොට තට්ටම් වලින් ඉදිරියට තල්ලු වෙමින් ගේ පුරාම යයි. ඔහු කුඩා කාමරය හරහා කුස්සියට දෙයි. චූටියා ලිප ළඟට යාවේ යන බිය නිසා සුගුණවතී කුස්සියේ දොර අඩියක් පමණ උසින් ලී දොරක් හරස් කොට තැබුවාය. චූටියා වයසින් වැඩුණත් සිරුරෙන් ඉතා කුඩා විය. ඔහුගේ අත් කකුල් කෝටු වැනිය. හිස නම් කඳහා අනෙක් අවයව හා සසඳන විට උවමනාවට වඩා විශාලය. නිතරම කට මඳක් ඇරගෙන ඉන්නා චූටියාගේ කටේ එක් කොනකින් ඉවරයක් නැතිව කෙල වැගිරේ. සුගුණවතී වැඩිපුරම අලුත් ඇඳුම් මැහුවේ චූටියාට. ඔහු දවසට කීප වරක් නෑවීමත් ඔහුගේ කමිස නිතර මාරු කිරීමත් ඇයකලේ මහත් උනන්දුවකිනි. ලොකුමල්ලි ගමේ පාසලේ ගුරුවරයෙකුගේ මාර්ගයෙන් කඩුගන්නාවේ තේ පැක්ටරියක රැකියාවක් ලබා ගත්තේය. ඔහු මසකට වරක් පමණ සතියන්තය ගත කිරීමට ගෙදර ආවේය. ඉඳහිට ඔහු ගෙදර වියදමට මුදල් ටිකක්ද ගෙන දුන්නේය. මේ රටාවට අනුව කාලය දඩිබිඩිගා ගෙවි ගියේය. නොදැනීම අවුරුදු ගණනක් ගත විය. දිනක් අම්මා හදිස්සියේම අංශභාග රෝගයෙන් ඔත්පල වූයේ සුපුරුදු ජීවන රටාවේ වෙනසක් ඇති කරමිනි. අම්මාගේ අසනීපයත් සමගම සුගුණවතීගේ කරදර තවත් අතකට හැරුණි. ඒ ඇගේ ජීවිතයේ තවත් වැදගත් සංදිස්ථානයකි. මද්දුම ගොස් අම්මාගේ අසනීප ගැන කීවිට ලන්සිනෝනා අම්මා රෝහලට ගෙන යාමට කාර්යක එවා තිබුණි. අම්මාට වරක පොළ රෝහලේ ටික කලක් නවත්වා ප්‍රතිකාර කරන ලදී. අම්මාගේ රෝගයේද සුව කළ නොහැක්කක් විය. අම්මා රෝහලේ නැවතී සිටියේ කැමැත්තකින් නොවේ. පසුවේගේ බලවත් ඉල්ලීම පිට ඈ ආපසු නිවසට කැඳවාගෙන එන ලදී. සුගුණවතී කන් කෙඳිරි නොගා මැසිවිලි නොකියා අම්මාටත් චූටි මල්ලීටත් සාතු සප්පායම් කළාය. අම්මා මුලදී සැරයටියක වාරුවෙන් ගෙතුල එහා මෙහා ගියත් මාස 6ක් අතක් ගත වූ පසු තදින්ම උත්පල වූවාය. මලමූත්‍ර පහ කිරීමට පවා ඇයට කාමරයෙන් එළියට යා නොහැකි විය.
සුගුණවතීට කරදරයක් වීම ගැන අම්මා බෙහෙවින් දුක් වූවාය. සුගුණවතී කිසිම ගාණක් නැතිව අම්මාගේ මල මූත්‍රා දින විට අම්මා කඳුළු වගුරුවා හැඬුවාය. කෙසේ හෝ මාස කීපයක් ගත වූ විට අම්මා කරබාගෙන සිටියේ වෙන කළ හැකි දෙයක් නොවුණු හේනි. සුගුණවතී පිටිපස මිදුලේ ලිපක් උඩ විශාල වතුර හැලියක් උණුකොට අම්මා නෑවුවාය. චූටි අද උණු වතුරෙන් නෑවීමට ඇය පටන් ගත්තේ මේ දිනවලය. අම්මා අසනීප වූ දිනවලම වාගේ ලන්සිනෝනාගේ උදව්වෙන් මද්දුමටද කෑගල්ලේ සාප්පුවක වෙළඳ සේවකයෙකු ලෙස රැකියාවක් ලැබුණේය. උදේම නිවසෙන් පිටත් වන ඔහු ආපසු ආවේ හවස හතට පමණය. සුගුණවතී හැමදාම උදේම නැගිට දවල් කෑමට ඔහුට බත් මුලක් බැඳ දෙයි. මද්දුම බත් මුලදගෙන කඩිමුඩියේ මිදුලට පනින්නේ අක්කේ මම යනවා කියමිනි. ඔහු කොහේ හෝ යාමට පිටත් වුවත් අක්කේ මම යනවා කියා අක්කාගෙන් සමුගනී. මද්දුමට සමුදෙන සුගුණවතී මල්ලීට තුරුණුවන්ගේ පිහිටයි කියා සෙමෙන් මතුරයි. එසේ කීමට ඇය පුරුදුනේ අම්මා ගෙනී. සැන්දෑවේ නැවත මද්දුව හැට දකින තුරු ඇයට සැනසිල්ලක් නැත. ඔහු සාමාන්‍යයෙන් ආපසු එන වෙලාව ඉක්මවා ගිය විට ඇය අනෙක් වැඩපොළවල නිරත වන අතර කොපමණවත් පාර පැත්ත බලයි. දිනක් සැන්දෑවරුවේ හිටි හැටියේම අම්මාගේ අසනීපය අසාධ්‍ය අතට හැරුණේ. ඒ ලොකු මල්ලීද ගෙදර අවුත් සිටි දිනියකි. අම්මා සිහිසන් නැතිව තදින් අමාරුවෙන් හුස්ම ඉහළට පහළට ගන්නට වූවාය. අම්මා රෝහලට ගෙන යාම සඳහා කුලීරියක් සොයාගත නොහැකි විය. ලන්සිහාමුගේ කාර්යකද ගමනක් ගිය ගමන් ආපසු ඇවිත් තිබුණේ නැත. අහළ පහළ බොහෝ දෙනෙක්ම වෙලේ ගෙදර රැස් වී සිටියහ. එළිවන යාමේ අම්මා අවසන් හුස්ම හෙළුවාය. අම්මා මැරුණේ අවුරුදු දෙකකට ආසන්න කාලයක් ඔත්පල වී සිටීමෙන් පසුවය. අම්මාගේ මල සිරුර බදාගෙන සුගුණවතී විලාප නගමින් ඇඬුවාය. දවල් වන විට මිනිය බැලීමට ගමේ අය පැමිණෙන විට ඈ ඔවුන්ගේ ඇඟේ ඉල්ලී වැළපුණාය. මිනි පෙට්ටියේ පියන වසා ඇනගසන විට ඇය වත්කොට ගැනීමට පිරිමින් දෙතුන් දෙනෙකුගේද සහාය අවශ්‍ය විය. ලොකු මල්ලී අම්මාගේ අවමගුල් කටයුතු වලදී මුල් තැනගෙන ක්‍රියා කළේය. ගමේ අය හැකි අයුරින් මුදලින්ද උපකාර කළහ. ලන්සි නෝනාද රුපියල් 200ක් එවා තිබුණේ. අම්මාට වටන් කිරීමට නැතිව සුගුණවතීට කාන්සියක් දැනුණේ. වෙනදා නියමිත වේලාවකට අම්මාගේ වතාවත් කළ ඇයට ඒ වෙලාවට ඒ නියමිත වැඩ කටයුතු මතක් විය. අහළ පහළ නම් සිතුවේ අම්මාට සාතු සප්පායම් කිරීමේ කරදරය අවසන් වූ නිසා සුගුණවතීට සැනසෙල්ලක් ලැබුණා කියාය. වැඩ කිරීමෙන් වෙහෙසටපත් නොවන සුගුණවතීට අම්මාට සත්කාර කිරීම කරදරයක්ව නොතිබුණේය. ලොකු මල්ලී අම්මාගේ හත් දවසේ දානය ඉවරුණු හැටියේ ආපසු ගියේ අම්මා බුලත් කෙටු වංගෙඩිය, අම්මා බුද්ධ පූජාව තැබූ කුඩා පාත්‍රය ආදී ගෙදර තිබූ පිත්තල බඩු ටිකද කැටිකොටගෙනයි. ලොකු මල්ලියේවා එකතු කොට ගත්තේ විකුණා මුදල් ගැනීමට බව තේරුම් ගත් විට අනේ මලේ අම්මා මතක් වෙන්න එක්ක ඕව තිබුණා වේ යයි කීමට සුගුණවතීට සිතුනත් එය නොකියාය කරබා ගත්තාය. අම්මාගේ මරණයෙන් පසු සුගුණවතී චූටියට වඩාත් සමීප වූවාය. ලන්සිනෝනායට බංගලාවේ වැඩට උදව් වීමට එන ලෙස පණිවිඩයක් එවූ විට චූටියා තනියම දැම්මා යා නොහැකි නිසා ඒ ඉල්ලීම ඉටු කිරීමට අපහසු බව යටහත් පහත් ලෙස දැන්වූවාය. ගමේ අයගේ ඇඳුම් අසා දීමට ඇයට දැන් ඕනතරම් කාල වේලා ඇත. ඈ පෙරමෙන් නොමිලේ මසා නොදී සුළු ගාස්තුවක් ද අය කළාය. ඒ වන විට මත්තු නුවර ලීබඩු සාප්පුවක රැකියාවක් ලබාගෙන තිබුණේය. නුවර ගිය පසු ඔහුට නිතර ගෙදර ඒමට අපහසු විය. දවල්ට සාප්පුවේ වැඩකොට රැට සාප්පුවේ උඩ තට්ටුවේ නිදා ගැනීමට
ඔහුට නියම වී තිබුණි. ඔහු මාසකට වරක් වෙනදා දින මුදල මෙන් දෙගුණයක් සුගුණවතී අත තැබුවාය. නගරයට ගිය පසු ඔහු ටිකක් නරක් වී සිටීම සුගුණවතීගේ බලවත් කනසල්ලට හේතු විය. මද්දුඹ දැන් නිතරම සිගරට් පොයි. ඔහු වෙනත් විදිහේ නරක පුරුදු වලටද ඇබ්බැහි වේය කියා සුගුණවතී බිය වූවාය. ලොකු මල්ලි කසාදයක් බැඳගත්තේ අම්මාගේ මරණයෙන් දෙමසකට පමණ පසුවය. අම්මාගේ තුන් මාසයේ දානේ ඉවර වන තුරු විවාහය කල් දැමීමට ලොකු මල්ලිට උවමනාව තිබුණත් තිලකාගේ දෙමෝපියන්ගේ කඩිනම් කිරීම නිසා ඔහුට ඉක්මනින්ම විවාහය ලියාපදිංචි කිරීමට සිදුවිය. තමා ළඟදීම විවාහ වන බව අක්කාට කීමට පැමිණි දින ලොකු මල්ලි සිටියේ එතරම් හිතේ සන්තෝෂයකින් නොවන බව සුගුණවතීට හැඟී ගියේය. ලොකු මල්ලි විවාහ ජීවිතයට ඇතුළත් වීම සුගුණවතීගේ ප්‍රීතියට කරුණක් විය. තව ඉවසුවත් ඔහුට සුදුසු කෙල්ලක සොයා දීම සුගුණවතීට කළ හැක්කක් නොවේ. පවුලේ ඉස්සෙල්ලාම කරන කටයුත්ත නිසා සුළුෙන් හෝ උත්සවයක් ගන්නට තිබුණා නම් හොඳයි කියා ඇයට සිතුනි. එවැනි ප්‍රීති ප්‍රමෝදයකට සුදුසු වාතාවරණයක් පවුලේ නොවිය. ඇය හැකි සතයක්ම ඉතිරි කළේ අම්මාගේ තුන් මාසයේ දානය නිසියාකාරව ඉටු කිරීමටය. අම්මා මෙලොවදී හුඟක් දුක් විඳි නිසා එයට හරියන්නත් එක්ක දැන් ලබා ඇති ආත්මයේදී සැප විඳින්නට අම්මාට පින් පැමිණවීමට සුගුණවතී සිතා ගත්තාය. ලොකුමල්ලිගේ විවාහ මඟුල උත්සවවලින් තොරව කෙරෙන නිසා අලුත්්‍යවල තමා බැලීමට පැමිණි විට ඔවුනට කුමක් හෝ ත්‍යාගයක් දීමටද සුගුණවතී හිතා ගත්තාය. මනාලියගේ දෙමෝපියන් හමුවීමට තමාට අවස්ථාවක් සලසා නොදීම ගැන ඇය ලොකුමල්ලීට දොස් පැවරුවාය. කෙසේ නමුදු විවාහයෙන් පසු බිරිඳ සමග අක්කා බැලීමට ලොකුමල්ලී පැමිණියේ නැත. ගෙදරේමට නිමාඩු ගැනීමට අමාරු බව කියා ඔහු ලියුම් කීපයක් මැව්වේය. විවාහ වුණාටම පසු ඔහු ගෙදර ආවේ අවුරුද්දකට පමණ පසුවය. ඒ ආවෙත් චූටියා අසනීප වී රෝහලට ඇතුළත් කළ බව දන්වා මද්දු විසින් විදුලි පුවතක් යැවූ පසුවය. චූටියාට පළමුවෙන්ම සෑදුනේ සුළු වුණකි. සුගුණවතීය ඒ තරම් ගණන් නොගත්තාය. හෙම්බිරිස්සාවක් විය හැකියයි සිතා ඉඟුරු කොත්ත මල්ලි තම්බා පෙව්වාය. එයින් ඔහුගේ උන අඩු නොවුණු නිසා අල්ලපු ගෙදර සීලවතී නැන්දාගේ උපදෙස් පරිදි ඩිස්ප්‍රේන් පෙත්තක් දියකොට දුන්නාය. එහෙත් දෙවන දින ඔහුගේ තත්ත්වය නරක අතට හැරුණි. සුගුණවතී පියට පත්ව කෑගසා අහල පහල ගෙවල් වල අය ගෙන්වා ගත්තාය. චූටියා වහාම රෝහලකට ගෙන යා යුතුයයි සුගුණවතී කියා සිටියාය. ඈ හැසිරුනේ පිස්සියක මෙනි. දින කීපයක සිටම අවට පරිසරයේ තිබූ අසුබ පෙර නිමිති සිහිව ඈ වඩාත් කලබල වූවාය. පළමුවෙන් වරකපොළ රෝහලටත් මහනුවර මහාරෝග්‍ය ශාලාවටත් චූටියා ගෙන යන ලදී. ඔහු කෙලින්ම යවන ලද්දේ අසාධ්‍ය රෝගීන් සිටින වාට්ටුවටය. චූටියාගේ තත්ත්වය එතරම් හොඳ නැති බව වෛද්‍යවරුන් හා සාත්තු සේවක සේවිකාවන් හැසිරුණු හැටියෙන් සුගුණවතී තේරුම් ගත්තාය. ලෙඩා වරින් වර හෝ බැලීමට ඉඩ ලැබුණේ සුගුණවතීට පමණි. සාත්තු සේවක සේවිකාවන් මුලදී සිතුවේ සුගුණවතී ලෙඩාගේ මව කියාය. සුගුණවතී වරක් ඔවුනට කරුණු පැහැදිලි කොට දුන්නත් පසුව වරද නිවරදි කිරීමට තරම් උනන්දුවක් ඇතුළ නොවීය. චූටියා දැන් අවුරුදු 20ක තරුණයකි. එහෙත් අවුරුදු 10ක ළමයෙකුගේ තරම්වත් පෙනුමක් ඔහුට නොවීය. සිහිසන් නැතිව ඇඳේ පාවා සිටි චූටියා සුගුණවතීට පෙනුනේ වෙනදාටත් වඩා කුඩා වටය. රෑ මුළු දවසම ගත කළේ දෙයියෝ බලන්න ඕනෑ චූටියා දිහා. චූටියාට දෙයියන්ගෙම පිහිටයි යනුවෙන් මතුරමිනි. චූටියාට වැළඳී තිබුණේ වකුගඩු අමාරුවක් බව සාත්තුකාරියක් කීවාය. චූටියා වටේටම නොයෙක් මැෂින් සවිකොට තිබුණි. සේලයින් දියර බිඳුව බිඳුව බටේ දිගේ
ලොකු ඉදිකටුවකින් චූටියාගේ ඇඟට ඇතුළු විය. සත්තු සේවිකාවක් වරින් වර උත් හිස්වන සේලයින් බෝතලය ඉවත් කොට අලුත් එකක් එල්ලුවාය. නැවත උත් සේලයින් බෝතලයකට බෙහෙතක් විද්දාය. චූටියා ඇස් බාගෙට අරගෙන එකම රිද්මයකට හුස්ම ගත්තේය. ආශ්වාස පාශ්වාස සමග ඔහුගේ පපුවත් බඩත් හුස් පාත් විය. සුගුණවතී ඒ දෙස බලාගෙනම සිටියාය. තුන්වෙනි දින වටින් ගොඩින් එළිය වැටී ඇත්තේ චූටියාගේ බඩත් පපුවත් නිසල විය. සාතු සේවිකාවෝ වහා එතනට දුවාහ. වෛද්‍යවරුන් දෙදෙනෙක්ද සිටියහ. වෛද්‍යවරුන් කිසිවක් කියා ඉක්මනින් වාට්ටුවෙන් පිට වූ පසු සාතු සේවිකාවක් චූටියාගේ පොරෝණයගෙන හිසත් සමගම වසා චූටියාගේ සිරුරට සවිකොට තිබූ මැෂින් ගලවා දැම්මාය. තවත් සාතු සේවිකාවක් සුගුණවතීට කරුණාවන්ත ලෙස කුමක්දෝ කීවාය. දවස් තුනක් නිදි නැතිව ආහාරයක් නැතිව ගත කළ සුගුණවතීට මේ සියල්ල පෙනුනේ සිහිනයක් මෙනි. මොහොතකින් මද්දුත් අසල්වැසි කීප දෙනෙකුත් වාට්ටුවට ඇතුළු වූහ. මද්දු අතේ ලියවිලි වගයක් තිබුණි. ඔහු මහමිනිසෙකුසේ දුව පානිමින් එකිනෙකා සමග පහත් හඬින් කතා කරමින් අවශ්‍ය කටයුතු සම්පාදනය කළේය. සීලවතී නන්දාත් තවත් ගැහැණියකුත් සුගුණවතී වත්තන් කොටගෙන ගොස් කුලී කාර්යයකට නංවා ගත්තහ. කාර්වල යන්න අපට සල්ලිකෝ කියා ඇසීමට සුගුණවතීට සිතුනත් ඇය කරබා ගත්තාය. චූටියා ලස්සන පෙට්ටියක හොවා ගෙදර ගෙන එන ලදී. සුගුණවතී සමහර විට පැය ගණනක් නිදාගත්තා විය හැකිය. ඇයට හරි හැටි මතක නැත. එහෙත් චූටියා සදහටම net පියාගෙන ඇති බව ඇයට එක් අවස්ථාවක හදිසියෙම මතක් විය. ඇය බිම පෙරලි පෙරලි ඇඬුවාය. ඊට පසු මල්ලි වලලන තුරුත් අවමගුලි ඉවර වී දින දෙක තුනක් යන තුරුත් ඇය විලාප කියා හැඬුවාය. මෙසේ අධික ලෙස වැළපීම නිසා ඇයට තද කොන්දේ අමාරුවක්ද සෑදුනි. දින දෙකක් මෑ ඇවිත්තේ සැරයටියක වාරුවෙනි. ඔහොම වෙච්ච එක හොඳා. නැත්තන් සුගුණ ළමයා නැතිදාක ඔය අප්පගත ළමයට යන කල මොකක්ද? සුගුණගේ පෙර ණයක් ගෙවුනා. ණය බේරාගෙන චූටියා ගියා. ගම්මුන් කිව් මෙවැනි දේවල් ගැන අවමගුලෙන් පසුවද සුගුණවතී තුල ඇති වූයේ අප්‍රසන්න හැඟීමකි. චූටියාගේ අවමගුලේදී දුව පැන මූලිකව කටයුතු කළේ මත්තුය. අහල පහල නිවස්වල අයද මහත් ලබදියාවකින් කළ යුතු දේ සොයා බලා කළහ. අවමගුල සඳහා ගිය මුළු වියදමම දරන ලද්දේ අසල්වැසියන් විසිනි. චූටියාගේ අවමගුල ඉතා ඉහලින් කෙරෙනි යැයි සුගුණවතීට සිතුනි. ලොකු මල්ලි දින දෙකකට පසු ආපසු ගියේ වැඩිපුර නිවාඩු ගත හොත් රස්සාව නැති වේවි යැයි කියමිනි. මද්දුම නම් හත් දවසේ දානය අවසන් වන තුරුම මහත් උද්‍යෝගයකින් කටයුතු කළේය. ඔහු ඉතිරි කොටගත් යම් මුදලක් තිබුණි නම් ඒ දානය සඳහා වැයවන්නට ඇතැයි සුගුණවතීට සිතුනි. දානයට වියදම් කිරීමට කියා ලොකු මල්ලි රුපියල් 20ක් මද්දුම අතට දී තිබුණි. මේකත් ආපහු දෙන්නයි තිබුණි. මද්දුම මූණ ඇඹුල් කොට කීවේය. මද්දු දැන් ලොකු මිනිහෙකි. කඩවසම් තරුණයෙකි. හත් දවසේ දානය පසු වී දින කීපයක් යනතුරුත් අහල පහල අය සුගුණවතීගේ නිවසට නිතරම ආහ. සීලවතී නැන්දාවුත් රැට සුගුණවතී හා නිදාගත්තාය. කවුරුන් හෝ කතාවකට සිටීම සුගුණවතීගේ සිතට සහනයකි. කතා බහ කරමින් සිටින විට ඇගේ දුක මදකට හෝ තුනී වේ. කෙසේ වුවත් චූටියා නම් තම සිතෙන් කවදත් අමතක වේ යැයි සුගුණවතී නොසිතුවාය. මෙසේ දුකෙනුත් පාළුවෙනුත් තැවි තැවි සිටිනා විටයි ලොකු මල්ලි හදිසියේ අවුත් තම බිරිඳ සමග තමා මෙහි පදිංචියට එන බව කියා ගියේ. සුගුණවතී නිවසේ පඩිය උඩ වාඩි වී කල්පනා කරන්නට වී දැන් පැය හතරකටත් වැඩි වන්නට ඇත. ඈත පිට පොල්ලිටමත් ඉන්මෙහා වෙල්ලෑයත් වසාගෙන අඳුර පැතිරී හෙයි.
පොල්ලිටම අඳුරේ එතනට පෙනෙන්නේ කඳු වැටියක් මෙනි. සමහර තැනක උසටත් සමහර තැනක මිටියටත් පෙනේ. කපුටෝ විශාල රංචු වශයෙන් කාකා කියමින් එකම අතට වෙල්ලෑය කෙළවර වැවදෙසට ඉගිල යන්නේ ඔවුන් රෑ ළඟින තැන් සොයාගෙනය. ඉවරයක් නැති කපුටු මේගය දෙස සුගුණවතී ටික වේලාවක් බලා සිටියාය. අනේ සත්තුන්ට කිසිම තනියක් නෑ, කිසිම ප්‍රශ්නයක් නෑයි ඇයට සිතුණි. ඇය පසුපස හැරි ගෙතුල දෙස බැලුවාය. ගෙය තද අඳුරේය. පහන් දැල්විය යුතුය. ඇගේ කකුල් හිරිවැටි ඇත. ඇය නැගිට කකුල බිම ඇන නැවත වාඩි වූවාය. මෙලහකට ලොකු මල්ලි කඩු ගන්නාවටත් ගිහින් ඇති. තේබිබි තිලකා එක්ක සාකච්ඡා කරනවා ඇති. ඉරිදා මෙහි පදිංචියට එන හැටි ඇයට සිතුණි. නෑනා මෙහි ආවිට ලොකු කාමරය ඇයට දිය යුතුයයි සුගුණවතීට හැඟුණි. තමා තේ හදන අතර ලොකු මල්ලී ලොකු කාමරයට වී පරීක්ෂා කරන්නට ඇත්තේ එය තිලකාට හොඳද කියා විය යුතුය. පසුව මිලදී ගත යුත්තේ කුමන විදිහේ බඩුමුට්ටුද කියා ඔහු තීරණය කරන්නට ඇත. තිලකාට දැන් බබිකු ලැබීමට කිට්ටු බව සුගුණවතීට සිහි විය. ඇය වහා නැගිට අතපය ගාගෙන ලොකු කාමරයට ගොස් කුප්පි ලාම්පුව දැල්වා කාමරයේ හාත්පස හොඳින් බැලුවාය. එහි වටිනා බඩුවකට තිබුණේ ඇගේ මහන මැෂිම පමණි. ඇය රෙදි කැබැල්ලක්ගෙන දූවිලි පිරී තිබූ මැෂිම නිකමට මෙන් පිස දැම්මාය. ඒ සමගම ඇගේ සිත යවුනේ දූවිලි පිස දැමීමටගත් රෙදි කඩමාල්ල දෙසය. ඒ ලොකු මල්ලි ඉස්කෝල යන කාලයේ ඇඳ කමිස කෑල්ලකි. ඒ කමිසේ මහන ලත්තේ සුගුණවතී විසිනි. ඇගේ නෙතට කඳුළු බිඳුවක් නැගුණි. ලොකු මල්ලිගේ බාල කාලය ඇයට සිහි විය. ඇගේ සිතේ මැවී පෙනුනේ තව මාස කීපයකින් මේ කාමරේ පුරාම මේ පුංචි ගේ පුරාම දන ගගා යන සිඟිත්තෙකි. තව ටිකක් වැඩුණු විට ඔහු සුදුවැලි මිදුලේ පුංචි අඩි ඔබමින් ඔබම ඔබ දුවනු ඇත. තම ලොකු මල්ලිගේ පුතා තමන්ගේ පළමු වන බෑනා ගැන සිතන විට ඇගේ හදවත සෙනෙහසින් බර විය. ගේ පුරාම බිලිඳකුගේ සිනාහඬ ඇසෙන්නක් මෙන් විය. සුගුණවතී නැතිවම බැරි තවත් කෙනෙක් ඇගේ නෙතින් සට සට ගා කඳුළු බිඳු හැලුනි. කාමරයේ එක් මුල්ලක සෝපාවක් ඇත. ඒ තාත්තා නිදාගත් ඇඳයි. ඉරිදා සිට ලොකු මල්ලි එහි නිදාගනු ඇත. චූටියා නිදාගත් පැදුර තවමත් මුල්ලකට හේතු කොට ඇත. ඒ පැදුරත් චූටියාගේ කොට්ට දෙකත් ඇ කුඩා කාමරයට ගෙන ගොස් තැබුවේ පසුදිනේවා අව්වට දැමිය යුතුයැයි සිතමිනි. තවත් මුල්ලක කාඩ්බෝඩ් පෙට්ටියක චූටියාගේ ඇඳුම් ඇත. සුගුණවතී ඒ පෙට්ටිය පිටිම උස්සාගෙන ගොස් කුඩා කාමරයේ මුල්ලක තැබුවාය. කාට හරි දීලා දාන්න ඕනි චූටියාට පින් සිද්ධ වෙන්නත් එක්ක ඇයි සිතුවාය. නැවතත් ලොකු කාමරයට ආ සුගුණවතී කාමරේ පුරාම නැත්තෝමා හෙට සීලවතී නැන්දත් අඬ ගහගෙන ගේ ටිකක් අස්පස් කරන්න ඕනි. සිමෙන්තියත් හොදලා දාන්න ඕනි. චා බිත්තිවල හුණු ටිකක් ගාගන්න වෙලාව තිබුණනම් ඇය සිතුවාය.